හායාලුනේ අද විදිහකින් අරන් ආවේ ගේම් එකට ආපු පරණ බණ්ඩල් එකක් වෙච්ච බනි බණ්ඩල් එක උනාම රිටර්න් කරලා තියෙනවා. ඉතින් අපි යන් එහෙනම් අද වීඩියෝ එකට බනි බණ්ඩල් එක රිටර්න් කරලා තියෙන්නේ කොහොමද කියලා බලන්න. ඉන්දුනීසියානු සර්වර් එකට තමයි බනි බණ්ඩල් එක රිටර්න් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න අපිට ළඟදීම බනි බණ්ඩල් එක රිටර්න් කරා. ඉතින් ගේම් එකට ආපු පරණ බණ්ඩල් එකක් තමයි ඉතින් බනි බණ්ඩල් එක කියන්නේ. ඔන්න ඉතින් අපිට මේ බණ්ඩල් එකත් රිටර්න් කරනවා. इसरा गेम परण बंडल गुडक गरी रिटर्न करना थिंग परण बंडल गुडक रिटर्न करना इसरहाट इथिंग ताम पास बंडल इतरा रिटर्न करे इथिंग हद वीडियो हूं वीडियो लाइक दानेगे अंत बड़ा शेयर करवागे तवत अलूत मलूत वीडियो अब इसरहाट मुनगेम हेमोटम जयवेवा।